கிளிநொச்சியில் செவ்வந்தி மறைந்திருக்க இடம் வழங்கிய அரச உத்தியோகத்தர் கைது. பாதாள உலக கும்பலைச் சேர்ந்த கனகமுள்ள சஞ்சீவையின் படுகொலையின் சூத்திரதாரியான இசாரா செவ்வந்தியை மறைத்து வைத்திருந்தார் என்ற குற்றச்சாட்டில் கிளிநொச்சியில் ஒருவர் கொழும்பிலிருந்து வந்த குற்றத்தடுப்பு பிரிவினரால் நேற்று கைது செய்யப்பட்டுள்ளார். செவ்வந்தி நாட்டை விட்டு தப்பிச் சென்ற சமயம் அதற்கு முன்பு சில நாள்கள் மறைந்திருக்க இடம் வழங்கிய குற்றச்சாட்டிலே அவர் கைது செய்யப்பட்டுள்ளார். கிளிநொச்சி அம்பாள் குளத்தைச் சேர்ந்த ஒரு அரச உத்தியோகத்தரே இவ்வாறு கைது செய்யப்பட்டுள்ளார் என தெரிய வருகிறது. அவர் மேலதிக விசாரணைக்காக கொழும்புக்கு அழைத்துச் செல்லப்பட்டுள்ளார். செவ்வந்தியுடன் தொடர்புடைய அனைவரும் சிறைக்கு செல்வார்கள். நீதி அமைச்சர் ஹர்சன திட்டவட்டம். இசாரா செவ்வந்தி உள்ளிட்ட வெளிநாடுகளில் கைது செய்யப்பட்ட பாதாள உலக குழுவினருடன் தொடர்புடைய அனைவரும் கைது செய்து சிறையில் அடைக்கப்படுவார்கள். இவ்வாறு நீதி அமைச்சர் சட்டத்தரணி ஹர்சன நாணயக்காரா தெரிவித்துள்ளார். இது தொடர்பில் ஊடகங்களிடம் அவர் கூறுகையில், போலீசாரின் அதிரடி நடவடிக்கையினால் இசாரா செவ்வந்தியின் மற்றும் குழுவினர் ஹெகல் பத்ரம மற்றும் குழுவினர் வெளிநாடுகளில் கைது செய்யப்பட்டு இலங்கைக்கு கொண்டு வரப்பட்டுள்ளனர். இந்த பாதாள உலக குழுவினருடன் தொடர்புடைய அனைவரும் கைது செய்யப்பட்டு சிறையில் அடைக்கப்படுவார்கள். இவர்கள் எவரும் தப்ப முடியாது. சந்தபனவர்கள் எங்கு மறைந்திருந்தாலும் கைது செய்யப்படுவார்கள். நீதிமன்றத்தால் குற்றவாளியாக அடையாளம் காணப்படும் நபர்கள் தண்டனையை அனுபவித்தே தீர வேண்டும். எவருக்கும் மன்னிப்பு கிடையாது. போதைப்பொருள் வியாபாரிகளிடமிருந்து பாதாள உலக குழுவினரிடமிருந்தும் இந்த நாட்டை மீட்டெடுக்க எமது அரசு சகல நடவடிக்கையும் எடுத்துள்ளது என்றார். மித்தேனியாவில் இருந்தபோது உடனடியாக கொழும்புக்கு அழைத்து வரப்பட்ட செவ்வந்தி. வாக்குமூலத்தில் அவர் தெரிவிப்பு. நேபாளத்தில் கைது செய்யப்பட்ட இலங்கைக்கு அழைத்து வரப்பட்டதை அடுத்து போலீஸ் தடுப்பு காவலில் வைக்கப்பட்டு இசாரா செவ்வந்தியிடமிருந்து மேலும் பல தகவல்கள் கிடைத்துள்ளன. பாதாள உலக கும்பலைச் சேர்ந்த கனகமுள்ள சஞ்சீவை படுகொலை செய்வதற்கு முன்னைய நாள், அதாவது பிப்ரவரி 18 அன்று நானும் கமாண்டோ சலிந்தவும் மித்தேனிய பிரதேசத்தில் தங்கியிருந்தோம். இதன்போது ஹெகல் பத்மே என்பவர் எங்களை உடனடியாக கொழும்புக்கு செல்லுமாறு கூறினார். பின்னர் நானும் கமாண்டோ சலிந்தவும் கொழும்புக்கு சென்றோம். இதையடுத்து நான் சட்டத்தரணி வேடத்தில் புதுக்கடை நீதிமன்றத்தில் சென்று கனகமுள்ள சஞ்சீவ என்பவரை கொலை செய்ய உதவி செய்தேன் என்று இசாரா செவ்வந்தி போலீசாரிடம் வாக்குமூலம் வழங்கியுள்ளார். இசாரா செவ்வந்தியும் கமாண்டோ சலிந்தவும் அருண விதானகம மகேகவத் கஞ்சா என்பவரை கொலை செய்வதற்கு மிகத்தேனியக்கு அனுப்பி வைக்கப்பட்டுள்ள நிலையில் பின்னர் திட்டம் மாற்றப்பட்டு கனகமுள்ள சஞ்சீவை கொலை செய்வதற்கு இருவரும் கொழும்புக்கு அழைக்கப்பட்டனர் என்று போலீசார் சந்தேகிக்கின்றனர். கொழும்பு புதுக்கடை நீதிமன்றத்துக்குள் கடந்த பிப்ரவரி 19 பாதாள உலக கும்பலைச் சேர்ந்த கனகமுள்ள சஞ்சீவ என்பவர் சுட்டுக்கொலை செய்யப்பட்டது குறிப்பிடத்தக்கது. செவ்வந்திக்கு உதவிய நால்வரும் விளக்கமறியலில் ஒழுங்கமைக்கப்பட்ட குற்றவாளியான கனகமுள்ள சஞ்சீவை கொலை வழக்கின் பிரதான சந்தேக நபராக தேடப்பட்டு வந்த நிலையில் நேபாளத்தில் கைது செய்யப்பட்ட நாட்டிற்கு அழைத்து வரப்பட்ட இசாரா செவ்வந்திக்கு உதவிய குற்றச்சாட்டில் கைதான போலீஸ் கான்ஸ்டபிள் ஒருவர் உட்பட நால்வரை விளக்கமறியல் வைக்குமாறு கொழும்பு நீதவான் நீதிமன்றம் உத்தரவிடப்பட்டுள்ளது. சந்தேக நபரான இசாரா செவ்வந்திக்கு தங்குமிட வசதிகளை வழங்கிய மதுகம வெளிப்பண்ண பகுதியைச் சேர்ந்த போலீஸ் கான்ஸ்டபிள், அவரது மனைவியின் தாயார் மதுகம ஷான் என்ற ஒழுங்கமைக்கப்பட்ட குற்றவாளியின் உதவியாளர் மற்றும் ஒரு பெண் ஆகியோர் கொழும்பு குற்றப்பிரிவினரால் அண்மையில் கைது செய்யப்பட்டனர். போலீஸ் கான்ஸ்டபிளின் மனைவியின் தாயார் நேற்று நீதிமன்றத்தில் ஆஜர்படுத்தப்பட்ட வேளை எதிர்வரும் 24 வரை விளக்கமறியலில் வைக்கப்பட்டுள்ளார். இந்த நிலையில் பெண் உட்பட 3 சந்தேக நபர்களும் இன்று கொழும்பு மேலதிக நீதவான் நுவன் ஹவுசல்யா முன் ஆஜர்படுத்தப்பட்டுள்ளனர். இதன்போது அவர்களை எதிர்வரும் 24 வரை விளக்கமறியலில் வைக்க நீதவான் உத்தரவிட்டுள்ளார். போலீஸ் அதிகாரிகள் அதிகாரத்தை தவறாக பிரயோகிக்கக்கூடாது. போலீஸ் மா அதிபர். குற்றச் செயற்பாடுகளின் ஊடாக ஈட்டப்பட்டுள்ள சொத்துக்கள் தொடர்பான விசாரணை பிரிவு நேற்றைய தினம் திறந்து வைக்கப்பட்டிருந்தது. பழைய போலீஸ் தலைமை கட்டிடத்தில் நிறுவப்பட்ட இந்த பிரிவு பொதுமக்கள் பாதுகாப்பு அமைச்சர் ஆனந்த விஜயபால தலைமையில் நேற்று திறந்து வைக்கப்பட்டுள்ளது. 2025 ஆண்டு 5ஆம் இலக்க குற்றச் செயற்பாடுகளுடன் ஊடாக ஈட்டப்பட்ட சொத்துக்கள் தொடர்பான விதிகளுக்கு அமைய விசாரணை நடவடிக்கைகளுக்கான இந்த புதிய பிரிவு ஆரம்பிக்கப்பட்டுள்ளது. இந்த பிரிவின் மூலம் சட்டவிரோதமான பணம், சொத்து மற்றும் மூலதனங்களை ஈட்டியது குறித்து விசாரணைகள் மேற்கொள்ளப்படும். பணிப்பாளர் நாயகம் ஒருவரின் தலைமையில் நிறுவப்பட்டுள்ள இந்த பிரிவு பிரதி பணிப்பாளர் நாயகம் ஒருவரும் நியமிக்கப்பட்டுள்ளார். சிரேஷ்ட பிரதி போலீஸ் மா அதிபர் அசங்க ஹரவிட்ட 3 வருட காலத்திற்கு இந்த பிரிவின் பணிப்பாளர் நியாயமாக நியமிக்கப்பட்டுள்ள அதே நேரம் பதவி நியமனம் தேசிய போலீஸ் ஆணைக்குழுவின் அங்கீகாரத்துக்கு உட்பட்டது எனவும் தெரிவிக்கப்படுகின்றது. அசங்க கரவிட்ட குற்ற புலனாய்வு திணைக்களம் மற்றும் நிதி மோசடி குற்றப்பிரிவின் சிரேஷ்ட போலீஸ் மா அதிபராக செயற்பட்டவர். සහ ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරන්න හදපු ආයතනය තමයි මෙම අද විවෘත කරනු ලැබේ. ඒ වගේම තමයි මම හිතන්නේ මෙම නීතියේ ක්‍රියාකාරීත්වය සහ එහි ධාරිතාව සම්බන්ධයෙන් ඉතා හොඳ පැහැදිලි කිරීමක් කරා අධ්‍යක්ෂ ජනරාල්වරයා. මම හිතන්නේ ඒ දැනුම සහ ඒ සම්බන්ධයෙන් තියෙන ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් අවශ්‍ය ප්‍රායෝගික දැනුම ලැබුණේ විශේෂයෙන්ම මේ පනත හදන්න ක්‍රියාකාරීව සක්‍රියව දායක වුණා ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කරවිට මහත්මයා. කිව්වා වගේ මම ආරම්භක අවස්ථාවේ හිටියා, මට සෑහෙන වැඩි කලක් ඉන්න බැරි වුණා. කෙසේ නමුත්
අමාත්‍යතුමනි ඒත් එක්කම තව අනපනත් කීපයක් අලුතින් පටන් ගත්තා. එකක් තමයි පබ්ලික් සිකියුරිටි ඇක්ට් මහජන ආරක්ෂක පනත. නමුත් ඒක ඉදිරියට ගියේ නැහැ. ඊට පස්සේ ආවා ත්‍රස්තවාදී ප්‍රතිත්‍රස්ත පනත කියලා. ඒකෙත් බිල් අවස්ථාවේ තවමත් තියෙන ක්‍රියාත්මක වුණේ නැහැ. 2018 ඒ ප්‍රතිත්‍රස්ත පනත ආවා. ඒත් එක්කම 2023 ආපහු නැවතත් බිල් තත්ත්වයේ තියෙන කෙටුම්පත් තත්ත්වයේ තියෙන පනතක් තියෙනවා. ඒත් එක්කම අපි දිගින් දිගටම ඉල්ලා හිටිය සහ ඉල්ලා සිටින සංවිධානාත්මක අපරාධ කරුවන් සම්බන්ධයෙන් වූ පනතක් අවශ්‍යයි කියන එක ලෝකේ හැමතැනම තියෙනවා. ඒක 2003 ඇවිල්ලා නමුත් ඊට පස්සේ මේ දක්වාම කිසිම ක්‍රියාකාරීත්වයක් නැහැ. අපි මේ පනත නැවතත් ඔබතුමාගෙන් ඉල්ලලා මම හිතන්නේ සම්බන්ධයෙන් දැනට කමිටුවකින් ඒ ක්‍රියාකාරී දායකත්වයකින් මම හිතන්නේ ඉදිරියේදී ඒ සංවිධානාත්මක අපරාධ පනත නොබෝ දිනකින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් වෙයි. මම හිතන්නේ මේ වගේ ගරු අමාත්‍යතුමනි මේ වගේ තියෙනවා අපේ නීතිය ක්‍රියාත්මක කරන්න බැරි හිදස් තැන් ගොඩක්. ඉතින් මේ නීතිය අද සමහර විට පහළට බහැලා තියෙන්නේ මේ නීතියේ බලංගුතාවයක් නැති වෙලා තියෙන්නේ මේ නීතිය ක්‍රියාත්මක කරන ආයතනවල වැරද්දක් නෙවෙයි. නීතියේ තියෙන නීතිය නියමාකාරයෙන් ප්‍රතිස්ථාපනය කරන්නේ නැති තත්වයක් තුල එවැනි තත්වයක් ඇති වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා ඒ නීතියේ හිඩස් අපි අඳුනාගත යුතුයි. මෑතකදී ඔබතුමාත් දන්නවා අපි ජනාධිපතිතුමත් එක්ක සාකච්ඡාවේදීත් කිව්වා කස්ටම් ඕඩිනන්ස් එක නැත්නම් රේගු ආඥාපානත ඊටමන් දුර්වල ආඥාපානතක් ඒකෙන් ක්‍රියා කරන්න පුළුවන් තත්වය අදට ගැලපෙන තත්වයක් නැහැ. පොලිස් ආඥාපානත ඊටමන්ම කාලීන සංශෝධන අවශ්‍යයි. ඒක දැනට ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඒ වගේම තමයි අපි කියනවා දැන් අලුතෙන් අපි මත්ද්‍රව්‍ය පුනරුත්ථාපනය ගැන කතා කරනවා. පුනරුත්ථාපන පනතේ දැඩි අවශ්‍යතාවයක් තියෙනවා සංශෝධන. ඉතින් මේ පනත්වල සංශෝධන දිගින් දිගටම අවශ්‍ය වෙන්නේ මේ නීතිය බලාත්මක කරන්න මිනිස්සුන්ට සාධාරණ සමාජයක් ඇති කරන්න මේ නීතියේ හිඩස් නොපමාව සම්පූර්ණ කළ යුතුයි. ඒ වගේම තමයි ඔබතුමා දන්නවා මම හිතන්නේ මහ ජනතාව දැඩි පීඩාවට ලක් කරලා තිනවා මේ සයිබර් ක්‍රයිම් සම්බන්ධයෙන් ඇතිවන අපරාධ සම්බන්ධයෙන් දිගින් දිගටම අපරාධ වාර්තා වෙනවා. නමුත් මේ නීතියේ හිඩස තවම අපිට සම්පූර්ණ කරගන්න බැරිනවා. නීතිය සම්පූර්ණ කරා නීතිය ක්‍රියාත්මක වුණත් අද ඒ ඔන්ලයින් සේෆ්ටි ඇක්ට් එක කියන නීතිය සංස්ථාපනය වෙලා තියෙනවා. නමුත් ක්‍රියාත්මක තලයේ නැහැ. මම හිතන්නේ කාලීන අවශ්‍යතාවයක් ඒවා. ඒවා නැතුව මේ රට ඉදිරියට යන්න බෑ. නැත්නම් වෙන්නේ මේ වගේ නීතිමය තත්ත්වයේ දුර්වල වුණාට පස්සේ පොලිසියට නැත්නම් අධිකරණයට බැන ඉඳලා වැඩන්නේ නීති ප්‍රඥප්ති දිගින් දිගටම සංශෝධන කාලීනව සංශෝධන අවශ්‍යයි. ඒ වගේම ඒ සංශෝධන වලට යටත්ව මම හිතන්නේ නීතිය ක්‍රියාත්මක කළ යුතුයි. ඉතින් අද මේ සුබ මොහොතින් ආරම්භ කරපු මේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කරවිට මහත්මයා කිව්වා වගේ අඩු ප්‍රමාණයකින් ආරම්භ කරපු මේ අපරාධයකින් උත්පාදිත දේපල කොට්ටාශය ඉදිරියේදී වැඩිම ධාරිතාවකින් වැඩ කරන්න වෙන සහ වැඩ කළ හැකි ඒ වගේම වැඩිම නීතිමය බලයක් තියෙන කොට්ටාශය බවට පත් වෙනවා. ඒක ඒ කොට්ටාශය ධාරිතාව වැඩි කිරීම සඳහා මානව සම්පත් ධාරිතාවය ශේෂ සම්පත් වල අවශ්‍යතාවය මම හිතන්නේ මාස 3ක් වගේ කාලය ඇතුළත මම පොරොන්දු වෙනවා සම්පූර්ණ කරනවා කියලා. ඒක අපිට මානව සම්පත් වල හිඟයක් තියෙනවා. ඒ වගේම තමයි එතුමා කිව්වා වගේ පුහුණුව සම්බන්ධයෙන් අපිට ගැටලුවක් තියෙනවා. මම මේ වෙනකොට අල්ලස් කොමිසමේ සභාපතිතුමත් එක්ක සාකච්ඡා කළා ඉදිරියේදී දෙවට්ටම ඒ නිලධාරීන්ව පුහුණු කිරීමේ කටයුත්තක් මම හිතන්නේ ජාත්‍යන්තර සංවිධානයකින් ලබා දෙන පුහුණුව අපිට ලබා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි මේ ක්‍රියාකාරීත්වයේදී ඔබතුමාලගේ මේ අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ ඉන්න සියලුම නිලධාරීන්ගෙන් හොඳ අවංක සේවයක් බලාපොරොත්තු වෙනවා. මෙච්චර බලයක් හම්බ වෙච්ච පනතක් මම හිතන්නේ දැනට ශ්‍රී ලංකා නීති ප්‍රඥප්ති වල නැහැ. පොලිස්ධාරියෙකුට උපරිම බලය තියෙනවා. හැබැයි බලය අවභාවිත කරන්න එපා. මේ බලය මහජනතාවගේ යහපත වෙනුවෙන් ක්‍රියා කරන්න මේ බලය නීතිය බලාත්මක කිරීම සඳහා කරන්න
රටේ තියෙන නීතිය ආධිපත්‍ය තහවුරු කිරීම සඳහා මේ බලය ක්‍රියාත්මක කරන්න. ඒකට මම හිතන්නේ දක්ෂ, ශක්තිමත් සහ විශේෂයෙන් දැනුමක් තියෙන නිලධාරීන් පිරිසක් මා ඉදිරියේ ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මේ පනතින් ලැබෙන බලතල වගේම මේ පනතින් මිනිස්සුන්ට රටට ලැබෙන දේ බොහොමයි. ඒකට අපි සම්පූර්ණ දායකත්වය ලබා දෙමු. මේත් එක්කම තවත් ආයතනයක මේ සම්බන්ධයෙන්ම ක්‍රියා කරන තත්ත්වයක් තියෙනවා. ඒ තමයි අල්ලස් දූෂණ කොමිෂන් සභාව. මේ අනුව මේන් ලැබෙන සියලුම දේවල් සියලුම නීති ක්‍රියාත්මක කිරීමේ බලයෙන් ලැබෙන සියලුම දේවල් මේ රටේ මහජනතාවට මහජනතා ශක්තිමත් නීති සම්ප්‍රදායක් ඇති කරමින් මෙම කටයුත්ත මෙම අපරාධිකයන් උත්පාදිත දේපල කොට්ටාශය බිහි කළා. ඒකේ සාර්ථකත්වය මහජනතාවට ඒ වගේම රජයට අපි උපරිම වශයෙන් පෙන්වමු. ඒ වගේම මේ කටයුත්ත සියලු ආකාරයෙන්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නිහඬව බොහොම ස්තුතියි. රටත් ජනතාවත්